ඇස් වහන් වෙලා බැලුවේ ලිතෙන්, බැලුවේ ලෝකෙ දිහා රැපෙන්, බැලුවේ නෑ නෙතෙන්. දුප්පත් පොහොසත් ඒකයි මම නෑ මේ වත්ත පහළ ලිඳෙන්. කනත්ත ගාව ඉන්න ආස යන්න ලේසි නිසා, හීන ආව සල්ලි නාවේ සතුට කැරියා නිසා. මස්සිනාව යාළු කරන් නංගිව ඉස්සුවා, නංගි සිංහල මචං රැපර් මස්සිනා. සෙල්ලම උඹේ නමින් ඒත් මටයි වාසි. ගැංස්ටර් කියන් ඉන්නේ උඹලා හැඩට ඇඳන් සාරි. එකට හිටියේ අපි උඹලා පස්සේ ආපු නාරි. රැපර් කූරගල බං උඹ. භාවනාව කර මම ක්ලබ් ගස්සේ පාමුල යන ළඟදි මෙතකොට දැන්නේ මම නැති පාළුව. පෙනුමයි සුවඳයි විතරයි ඒත් ඇති අඩු පාඩුව. උඹේ රැප් සමානයි ලුණු වැඩි මාළුව. පිංචි පිංචි උඹලා ළඟදි පිපුණු සපන් පෙන, සිංහයෙක් වගේ දැනෙනවා ෆෑන්ස් ලගේ හද මගෙලෙන. අතින් පයින් මොකටද බං ගෙනින් පංච් ලයින්ස්? මර්වින් සිල්ලා මම උඹ ඩොන් ගයි. කවුරු මොනවා කිව්වත් ඉරාජ් මහරජ. ෆීල්ඩ් එකේ වදන් හතු රට දස වද. අරලේ උන් කට්ට කාලා රැපට ගත්තේ කුඹුර තොපිට රීලා වන කරන්න නෙමෙයි වවන් ගන්න අපිට. දඟලන්න එපා කරලා පෙන්න බං, ගලපලා රැපක් හදලා පෙන්න බං, ලියලා අලවලා පාඩම් වෙනකන් අපේ සින්දු මුළු දවසම අහපන්. දඟලන්න එපා කරලා පෙන්න බං, ගලපලා රැපක් හදලා පෙන්න බං, ලියලා අලවලා පාඩම් වෙනකන් අපේ සින්දු මුළු දවසම අහපන්. අහසෙන් ආවේ මගේ නම කොත්තුව, රැප් වනසන උන්ට මම තමයි සර්පයා. තැලිලා පෙලිලා බිම වැටිලා ඇනිලා දැනිලා හැදිලා බද බිඳගෙන නැගිටුණා. තනු මර මර රස කර කර බොරු ගොත ගොත පත, නව නව දිව තව තව සෙම හල නව හැම අත, වනස වනස අරුත නස රැපට කෙලින අය, කියව කියව නිවට කමට බෙදලා යනවා විස. කට මැද අත කියවන්නේ නෑ, එක එක ආව කොටවන්නේ නෑ, එහෙම උන්ව දිරවන්නේ නෑ, අහස උන්ව නලවන්නේ නෑ, ඇති නැති තැන වෙනසක් නෑ, බැරි වෙලාවෙ ගැලවෙන්නේ නෑ, උස කළු සුදු කොයි කාටත් කොත්තු වාගේ වෙනසක් නෑ, ගැස්සෙනවා වෙවුලනවා දෙකට තුන්ට ඇඹරෙනවා, අහසේ අපිව දැක්ක ගමන සමහරුන්ට තෙත් වෙනවා, සද්දයි කට මගේ හයියයි අත, කැබිනි කෙඩලි දාන උන් කෙලෙලි ගාන වහම. ඔයි වරසම් නැද්දේ අපේ ප්‍රතාපවත් සද්දේ, දරා ගන්න අමාරු නම් හැංගියන්කො බැද්දේ, පස්සෙන් ඇවිත් අනින්නේ ඇයි හයිය නැද්ද කොන්දේ, කෙලින් වැඩ විතරයි බං අපි හොයන්නේ යුද්ධේ, පුවක නරුම පින්පියන්ට මගේ වචන කසය, යක්කු වුණා දන ගහනවා මට තියෙනවා බලය, කාටවත්ම කියන්න එපා මේක ලොකු රහසක්, දෙවියොත් ඉල්ලුවා මගෙන් උදව් දවසක්. දඟලන්න එපා කරලා පෙන්න බං, ගලපලා රැපක් හදලා පෙන්න බං, ලියලා අලවලා පාඩම් වෙනකන් අපේ සින්දු මුළු දවසම අහපන්. දඟලන්න එපා කරලා පෙන්න බං, ගලපලා රැපක් හදලා පෙන්න බං, ලියලා අලවලා පාඩම් වෙනකන් අපේ සින්දු මුළු දවසම අහපන්..